කලින්ට වැඩිය දැන් මාසෙට සාමාන්‍යයෙන් බර්න් 12ක් විතර යනවා. එතකොට ඉක්මනට අපි මාස එකමාර, මාස තුනහමාර මාසේ මැණික් කර්මාන්තයට අදාළ සේවාවන් රැසක් කරනවා. ගලකට අවශ්‍ය ට්‍රීට්මන්ට් ඔක්කොම වගේ මෙතනින් කරගන්න සියලුම දේ මේ ආයතනයෙන් කරගෙන හැකියාවක් තියෙනවා. ඇත්තටම ලොකු මේ තේරුමක් නැති කෙනෙක් ආවහම වුණත් අපි බලලා මොකද්ද මේ ගලට වෙන්න ඕනි ට්‍රීට්මන්ට් එක කියලා දෙනවා ඒගොල්ලන්ට. බර්න් එක ගත්තොත් අපි කෝවංගු සතියට එකපාරක් බර්න් එකක් දානවා. කෝවංගු සතියට එකපාරයි. හරි. ඊට පස්සේ සිල්කි මිල්කි ගෙවුඩ හරියට පුච්චුන්නේ නැති ගල් වුණත් අපි සිල්කි බර්න් එකක් යනවා සතියට පස් පාරක් විතර. ගලක වටිනාකමක් තීරණය වෙනවා ඒකේ වෙයිට් එක සහ ඒකේ පාට මත. ගොඩක්ම වෙයිට් එක. එතකොට අපි ළඟට එන අරගෙන එන රෆ් ගලක අපි වෙයිට් එක හොඳටම බේරලා ඒගොල්ලන්ට ඒ හොඳ වටිනාකමකට ඒක විකුණ ගන්න පුළුවන් වෙන විදිහට කට් කරලා හදලා දෙනවා. හොඳ හැඩයක් දීලා ඒක හදලා දෙනවා. හදලා දාන්නේ. ඔව්, ඉලෙක්ට්‍රික් දාන්න අපි ළඟ තියෙනවා දැන් ගලට ගැලපෙන කාල සීමාවන් තියෙනවා.